ආයුබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Table Treats YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්නේ garlic potato wedges හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. පිරිසිදු කරගත් අර්තාපල්, බටර් මේස හැඳි 2ක්, පාන් පිටි කෝප්පයක්, තලාගත් සුදු ලූණු මේස හැඳි 3ක්, කොත්තමල්ලි කොළ, අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිස්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස්, වතුර, තෙල්. මුලින්ම මම අර්තාපල් ටික අරගෙන මේ හැඩයට කපා ගන්නවා. ඒ කියන්නේ එක අර්තාපල් ගෙඩියක් කොටස් 8කට කපා ගන්න ඕනේ. ඊට පස්සේ මම කපාගත්ත අර්තාපල් ටික භාජනයකට දාලා ඒකටම වතුර එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒකටම ලුණු ටිකකුත් එකතු කර ගන්නවා. ඊට පස්සේ අර්තාපල් ටික විනාඩි 10ක විතර කාලයක් තඹ ගන්න ඕනේ. ඊට පස්සේ මම වෙනම භාජනයක් අරගෙන ඒකට මගේ පාන් පිටි අඩු කෝප්පය එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒකටම අවශ්‍ය ප්‍රමාණයට ලුණුත් එකතු කර ගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස් එකතු කරලා ඒකටම අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිසුත් එකතු කර ගන්නවා. ඊට පස්සේ මිශ්‍රණයට වතුර ටික ටික දාන ගමන් ටිකක් ඝනකම බැටර් එකක් හදා ගන්න ඕනේ. අපි හදාගන්න බැටර් එක මෙන්න මේ කන්සිස්ටන්සි එකට තමයි තියෙන්න ඕනේ. මේ වෙනකොට මගේ අර්තාපල් ටික තැම්බිලා තියෙන්නේ. අපි අර්තාපල් ටික හොඳටම තඹ ගන්නේ නැහැ, බාගෙට තමයි තඹගෙන තියෙන්නේ. ඊට පස්සේ මම තඹගත්ත අර්තාපල් ටික මම අර කලින් හදාගත්ත බැටර් එකටම එකතු කර ගන්නවා. බැටර් එකට එකතු කරගත් අර්තාපල් ටික මම මේ විදිහට ගෑරුප්පුවක් හරි හැන්දක් හරි පාවිච්චි කරලා හොඳින් කලවම් කර ගන්නවා. අපි හදාගත්ත බැටර් එක හැම අර්තාපල් තීරුවකම තැවරෙන විදිහට. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා ඒකට මම ගෙදරම හදාගත්ත පොල් තෙල් ටිකක් එකතු කර ගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට ලිප ඔන් කර ගන්නවා. පොල් තෙල් ටික හොඳටම රත් වුණාට පස්සේ මම අර කලින් හදාගත්ත බැටර් එකේ ඩිප් කරගත්ත අර්තාපල් තීරු ටික මේ විදිහට ගැඹුරු තෙලේ වැද ගන්නවා. මේ විදිහට පාන් පිටිවල ඩිප් කරලා බැද ගන්න අර්තාපල් වල හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. මෙන්න මේ විදිහට ගෝල්ඩ් කලර් එකක් වෙනකන් මම අර්තාපල් ටික බැද ගන්නවා. ඊට පස්සේ මම පරිස්සමට බැදගත් අර්තාපල් ටික ලිපෙන් බා ගන්නවා. ඊට පස්සේ මම ආපහු පෑන් එක ලිපේ තියලා ඒකට බටර් ටික එකතු කර ගන්නවා. ඔයාලට මේකට පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි බටර් එකතු කරගත්තාම ගොඩක් රසයි. ඊට පස්සේ බටර් එක චුට්ටක් දිය වෙනකන් ඉන්න ඕනේ.
බටර් එක දිය වුණාට පස්සේ මම ඒකට කලින් මම තලලා තියාගත්ත සුදු ලුණු ටික එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට හොඳින් කලවම් කරන ගමන් සුදු ලුණු ටික බැදෙන්න දෙන්න ඕනේ. මේ විදිහට සුදු ලුණු ටික යන්තම් බැදීගෙන එනකොට මම ඒකටම කෑලි මිරිස් එකතු කර ගන්නවා. කෑලි මිරිස් එකතු කර ගනිද්දී ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට එකතු කර ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකටම අවශ්‍ය ප්‍රමාණයට ලුණුත් එකතු කර ගන්නවා. ඊට පස්සේ මිශ්‍රණය හොඳින් කලවම් කර ගන්න ඕනේ. ඊට පස්සේ මම බෝල් එකක් අරගෙන මම කලින් බෙදලා තියාගත්ත අර්තාපල් තීරු ටික එකට එකතු කර ගන්නවා. ඊට පස්සේ මම හදාගත්ත තෙම්පරාදුවත් ඒකටම එකතු කර ගන්නවා. මම මේකට විශේෂ දෙයක් එකතු කරනවා. ඒ තමයි පොඩියට කපාගත්ත කොත්තමල්ලි කොළ. කොත්තමල්ලි කොළ වලින් හොඳ රසක්, ඒ වගේම හොඳ සුවඳක් එකතු වෙනවා. ඊට පස්සේ මම මේ ඔක්කොම දේවල් එකට කලවම් කර ගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට garlic potato wedges ගෙදරදී හදලා බලන්න. මේක වෙනස් රසක්, ඒ වගේම වෙනස් සුවඳක් තියෙන නිසා ඕනෙම කෙනෙක් ආසාවෙන් කනවා. මේ තියෙන්නේ මම ඉතාමත් ලේසියෙන් ගෙදරදීම හදාගත්ත garlic potato wedges. ඉතින් ඔයාලත් අපේ channel එකට කැමති නම් අපේ videos වලට like කරන්න. ඒ වගේම තවත් ඉස්සරහට මේ වගේ videos බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඔයාලත් මේ විදිහට potato wedges ගෙදරදීම හදලා මට comment එකක් දාන්න.